හායි කොහොමද ඉතින් ඔයාලට? දැන් මං ඉතින් පොඩි මේ ඉන්නේ. නාලා හෙමින්ද කොහොම අද වැඩවල් දෙකයි තියෙන්නේ මට ලොකුවටම. ඇත්තම කතාව. ඒක කියන්නේ එකක් තියෙනවා ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එක හදන්න. අනිත් එක තියෙනවා මගේ කොළඹ කැම්පස් එකේ එක්සෑම් එක. දෙකටම රෙඩි වෙන්න ඕනේ. ඉස්සෙල්ලාම ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් එක 13 දෙන්න ඕනේ. මට එක්සෑම් නම් තියෙන්නේ 15 17 2003. කොහොම හරි ඔක තමයි ඉතින් අද වැඩේ. ඉස්සෙල්ලාම බැලුවේ ප්‍රොජෙක්ට් ප්‍රොපෝසල් හදන්න. මං ඔයාලට හොඳ වැඩක් පෙන්නන්නම් අපේ කැම්පස් එකේ ළමයින්ගේ, කියන්නේ අපේ යාළුවන්ගේ පට්ටම හොඳ ගුණයක්. ඒ කියන්නේ දැන් මට සමහර වෙලාවට මේකත් එක්කන් ඒ පොඩ්ඩක් ක්‍රෑෂ් වෙන සීන් නැති වෙනවනේ ඉතින්. දෙකම මට එකපාර කරන්න බෑ ඒක. තේරෙනවනේ. මේ ටිකක් අමාරුයි. ඒත් කරන්නත් ඕනේනේ. මේ ඊපස්සේ මම කරන්නේ මං එයාලා අනිවාර්යයෙන් මට උදව් මෙහෙම මේ කොල්ලෝ උදව් කරනවා අනිවාර්යයෙන් ප්‍රශ්නයක් නෑ. මම මේ කියන්න යන්නේ එයාලා ෂෝට් නෝට් දානවා, ෂෝට් නෝට් දානවා. ඒක මං ඔයාලට පෙන්නන්නම් ඉන්න. අනිත් ෆෝන් එකේ දිගේ බලමු. ඉතින් එනවත් දන්නේ නෑ මං ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ එයාලා ගහපු ෂෝට් නෝට් එක. ඇත්තටම අපි මේ දවස්වල යන්නේ ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ප්‍රෝග්‍රෑම් තමයි මේ දවස්වල අපිට යන්නේ. දැන් ඉතින් ඒකෙන් මේකක් ගහලා ඊයේ 32 66. ඔය තමයි ඉතින් කියන්නේ. අනිවාර්යයෙන්ම කැම්පස් එකේ යාළුවෝ කියන්නේ කැම්පස් එකේ විතරක් නෙමෙයි. යාළුවෝ කියන්නේ උදව් කරන අය, ඒ කියන්නේ හැම දෙයකටම උදව් කරන මිනිස්සුන්ට දන්නවා කොල්ලෝ. කොහොම හරි මට යාළුවෝ මට උදව් කරන යාළුවන්ට අනිවාර්යයෙන්ම මම එකෙන්ම පුළුවන් උදව්වක් මං කරනවා. අනිවාර්යයෙන්ම මට උදව් කරනවා. ඒ වගේම තමයි මේ කැම්පස් එකත් මේකත් අවුලක් නෑ සුපිරි සෙට් එකක් ඉන්නවා. කොහොම හරි මේ වගේ කැම්පස් එක තනියෙන් ගොඩ වෙනවට වඩා සෙට් එකත් එක්ක ගොඩ වෙන එක හොඳයි. මොකද මේවා ඒ ලෙවල් වත් ඕ ලෙවල් වත් නෙමෙයිනේ. ඒ ලෙවල් කාලා නම් අම්මට සිරි, ඕ ලෙවල් කාලා නම් අම්මට සිරි මම තනියෙන් ගොඩ ගියා කියන්න මට පුළුවන්. ඒත් මා කැම්පස් එකේ සෙට් එකත් එක්ක ගොඩ තමයි චිල් එක තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලා කැම්පස් යන්න. අනිවාර්යයෙන්ම ඔයාලා ඉගෙන ගන්න. අනිවාර්යයෙන් මේ වගේ යාළු කැම්පස් එක ඇතුළේ ගියාම අනිවාර්යයෙන් මේ වගේ යාළුවෝ හම්බ වෙනවා. ඒ එකක් නෑ. මෙහෙමයි ඉතින් කැම්පස් එකේ ගියට පස්සේ තමන් අලෙක් වගේ ඉන්න පුළුවන්, අනිත් කට්ටියත් එක්ක කතා නොකර එහෙම සීන් එකකුත් ඉන්න පුළුවන්. නෙමෙයි කියන්නේ සමාජයත් එක්ක ඉන්න, සමාජයත් එක්ක බැහැලා ඉන්න අනිවාර්යයෙන්ම යාළුවෝ ඕන වෙනවා. යාළුවෝ ඕන තැන අර මෙතනයි කියලා කියන්න බෑ. දැන් මට දැන් අවුලක් නෑ මේ ෂෝට් නෝට් එකක් තියෙනවා, මේක ඔක්කොම කරුණු දාලා තියෙනවා. මේක පොඩ්ඩක් හතර පාර පස් පාර ඉස්සර කරාට පස්සේ පොඩ්ඩක් ඔළුවට යනවා කොහොමත්. 15,000 තියෙනවා ප්‍රොපෝසල් හදන්නත් ඕන. මම ප්‍රොපෝසල් එක තත්ත්වය මම පෙන්නන්නම්. ඔය දැන් ප්‍රොපෝසල් එක තත්ත්වය තව දෙකයි හදලා තියෙන්නේ. ප්‍රොපෝසල් එක තත්ත්වය ඔක තමයි. කොහොම හරි යාළුවෝ වටින්නේ අනිවාර්යයෙන්ම යාළුවෝ වටිනවා. ඒකේ විවාදයකින් තොරව ඒක පිළිගන්න වෙනවා. කොහොම හරි ප්‍රොපෝසල් එක මං අද හදන්න ඕන. අද හෙට දවස් දෙක මාස නම මට අනිවාර්යයෙන් ගොඩ දාන්න පුළුවන් කියලා මං හිතනවා. කොහොම හරි අපි බලමු. මං අර කැම්පස් එකත් පාඩම් කරන්න ඕන, ටිකක් වැඩ වැඩි මේ දවස්වල අනිවාර්යයෙන්ම. පොඩ්ඩක් විතර ට්‍රැක් පණි. ට්‍රැක් කියන්නේ ඉතින් පොඩ්ඩක් හැමදේම ඔළුවේ තියාගන්නත් ඕනේ. මගේ දැන් සෙකන්ඩ් සෙමෙස්ටර් යන්නේ. සෙකන්ඩ් සෙමෙස්ටර් සෙකන්ඩ් ඉයර් එක යන්නේ. ඊට පස්සේ අනිවාර්යයෙන්ම අපි GPA කැල් වෙනවා, අනිවාර්යෙන් ලකුණු හොඳට ගන්න ඕනේ. දැන් GPA කැල් වෙනවා. මහන්සි ටික කරගමු. කොහොම හරි අනිවාර්යයෙන්ම මාත් එක්ක ඉන්න. මං අනිවාර්යයෙන්ම මේකට බ්ලොග් එකක් දානවා. මොකද මං ඇත්තටම මේ බ්ලොග් කරන්නේ මට සල්ලි හම්බ කරන්නවත් එහෙම කිසිම දෙයකට නෙමෙයි. කියන්නේ මට ප්‍රසිද්ධ වෙන්නවත් එහෙම දෙයකට නෙමෙයි. මේ කරන්නේ සතුට වෙනුවෙන්. මොකද මම දවසක.. මැරෙන දවසක, ඒ කියන්නේ මැරෙන් වයසට ගිහිල්ලා ඉන්න දවසක මගේ වැඩක් හරි දිහා බලලා සතුටු වෙන තමයි මගේ දෙයක් බලලා මගේ සතුටු වෙන එක තමයි මගේ සතුට. අනිවාර්යයෙන්ම මගේ මුලින් ඉඳලා මං මගේ දෙවෙනි චැනල් එක. කලින් චැනල් එකක් නෑ, ඒක බෑන් වෙලා ඔක්කොම නෑ. කොහොම හරි මම මේ ඉස්සෙල්ලා මේ ව්ලොග්ස් කරන්නේ මගේ සතුට වෙනුවෙන්, කෙම්ම සතුට වෙනුවෙන්. ඉතින් එහාට කිසි දෙයක් නෑ. මං සල්ලිවත් ගන්න නෑ. මං ඔයාලා දකිනවා ඇති මං වගේ ඔයගොල්ලන් ඕන නම් ඇඩ් දාන්න මැද්දෙන්. මං ව්ලොග් එකක් මැද්දෙන් ඇඩ් දැම්ම හැකි. මොකක්වත් මං දාන්නේ නෑ. දැන් මේ කරන්නේ මගේ ඔන්ලි සතුට වෙනුවෙන්. විතරමයි, එච්චරම සතුට වෙනුවෙන් විතරයි. ඉතින් එහාට දෙයක් නෑ. කොහොම හරි එළකිරි වෙන වැඩ ටික කරගමු. දැන් ඉතින් මේ ගහන්න ඕනේ, ගහලා පාඩම් කරලා ටක් වැඩ කොට දාගමු. හරි, එහෙනම් මාත් එක්කම ඉන්න, මගේ ව්ලොග් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. දැන්.